හයි අපි අද බලන්න යන්නේ තවත් අලුත් ඩිසයින් පැටර්න් එකක් ගැන. ඇත්තටම ඩිසයින් පැටර්න් එක අලුත් නෑ. මම මේ channel එකේ ඒක ගැන කතා කරන්න මුල් වතාව නිසා තමයි මේ විදිහට කිව්වේ. එතකොට ඔයාලා තාම මේ cornerstone channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ඉන්න. bell icon එකත් click කරන්න. එතකොට notification ඔයාගාවටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට මේ ඩිසයින් පැටර්න් ගැන කියන වීඩියෝ සීරීස් එකේ අලුත්ම එපිසෝඩ් එක facade pattern. මෙන්න මේ head first design pattern කියන පොතේ තියෙන එක්සාම්පල් තමයි අපි එක්ස්ප්ලেইন කරගෙන යන්නේ. එතකොට ඔයගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ ඒ ප්‍රශ්න අහන්න. හරි අපි යමු වීඩියෝ එකට. හරි එතකොට අපි facade කියලා කියන්නේ මේ මොකක්ද කියලා තේරුම් ගන්න බැලුවොත් එimhe මේකේ ස්ට්‍රක්චරල් පැටර්න් එකක්. ඩිසයින් පැටර්න් වල තියෙනවානේ ක්‍රියේෂනල් ස්ට්‍රක්චරල් බිහේවියරල් කියලා. ඒතර මේක ස්ට්‍රක්චරල් පැටර්න්. එතකොට මේක කියනවා අර මම කලින් කිව්වා වගේ simplified interface එකක් තමයි දෙන්නේ complex system එකකට. එතකොට මේකේ අපිට තේරුම් ගන්න පුළුවන් කොහොමද මේ subsystem කියන්නේ ලොකු system එකේ ඇතුලේ subsystem වෙන් කරලා මේක කොහොමද encapsulate කරන්න කියලා. එතකොට අපි මේක බලමු. මේක best practice එකම කතා කරනවා මේ වීඩියෝ එකේ. එතකොට අපි බලමු මොකද කරන්න කියලා. එතකොට හරි අපි දැන් ඉම්ප්ලිමන්ට් කරන්න පටන් ගත්තොත් facade design pattern එක මේ පාර අපි ෆිල්ම් එකක් බලන්න තමයි යන්නේ. එතකොට හිතන්න අපේ ගෙදර තියෙන home theater system එකක්. ඔව් අපේ ගෙදර මේකක් නෑ. හැබැයි එහෙම එකක් තියෙනවා කියලා හිතන්න. එතකොට අපි ඇත්තටම මූවි එකක් බලන්න යන්නේ ඇත්තම ෆිල්ම් හෝල් එකේ තියෙන එක්ස්පීරියන්ස්. හරි අපි ඒක මොකද කරන්නේ? ඔව් ඔක්කොටම කලින් පොප්කෝන් ටික කරගන්න. හරි ඊට පස්සේ ලයිට් ඩිම් කරලා TV එක ඔන් කරලා DVD ප්ලේයර් එක ඔන් කරලා ඊට පස්සේ DVD දාලා ඉවරලා අර ට්‍රේ එකට දාලා ඉවරලා DVD රිමෝට් එකත් අරගෙන TV එක රිමෝට් එකෙන් TV එක ඔන් කරලා TV එක ප්ලග් ටික ගහලා TV එක ඔන් කරලා TV එක රිමෝට් එක අතට අරගෙන ඊට පස්සේ DVD රිමෝට් එකත් අතට අරගෙන අපි යනවා දැන් මූවි එක බලන්න. දැන් පොප්කෝන් අරගෙන යනකොට දැන් පොප්කෝන් මැෂින් එකකුත් අපි පැත්තේ හයි කරලා තියෙන්නේ. අපිට පස්සේ ගිහලා පොප්කෝන් හැදෙන්න දානවා. ඊට පස්සේ ගිහලා පොප්කෝන් අරගෙන. හරි එතකොට අපි දැන් ෆිල්ම් එක පටන් ගන්නවා කියන වැඩේදී ඔය ඔක්කොම ප්‍රොසෙස් ටික කරන්න ඕනේ. මේක ඇතුලේ තියෙනවා TV එකේ කරන්න තියෙන වැඩ ටික. ඒතර DVD ප්ලේයර් එකේ කරන්න තියෙන වැඩ ටික. හරි අපි දැන් හිතන්න අපේ තියෙන හෝම් තියටර් සිස්ටම් එකක්ම තියෙනවා නම් අපේ තියෙන තව ලොකු සවුන්ඩ් සිස්ටම් එකක්. එතකොට ඒකට ඇම්ප් එකක් ඕනේ. ඒ වගේ ගොඩක් කතන්දර තියෙනවා. එතකොට අපිට දැන් සරවුන්ඩ් සවුන්ඩ් එහෙම ඕන නම් අපි ස්පීකර්ස් ටික අපේ නිකන් වටේට තියාගන්න පුළුවන් නේ. අන්න ඒ වගේ දැන් එතකොට අපි ස්පීකර්ස් වලට මේ පවර් එක දෙනවා මොකක් කරේ කරන්න තියෙන ප්ලග් ගන්න තියෙන වැඩ ටික කරලි වෙලා අපි ස්පීකර්ස් හරියට ලොකේට් කරගන්නවා. ඒ ටික කරලා එතකොට අපි ස්පීකර්ස් ගැන බලන්න ඕනේ, TV ගැන බලන්න ඕනේ. එතකොට DVD ප්ලේයර් එක, පොප්කෝන්, ලයිට් ඔය සේරම බැලුවම ඇතුලේ ඒව නිකන් වෙන වෙනම සබ්සිස්ටම් කියලා ගන්න පුළුවන් මේ මූවි එක බලනවා කියන කතන්දරය ඇතුලේ තියෙනවා. එතකොට ඔය සේරම එන නිකන් පොඩක් කම්ප්ලෙක්ස්. හිතන්න අපිට ලේසින්ම කරන්න කියන්න තිබ්බනම් අපි මූවි එක ස්ටාර්ට් කරනවා කියලා අපිට ඔය ඇතුලේ වෙන කතන්දර ටික එළියට එක්ස්පෝස් කරන්න නැතුව තියන් ඉන්න පුළුවන්. ඒක හරියට මේ වගේ. අපි බලමු කොහොමද මේ කියපු කතන්දරේ කොහොමද ඉම්ප්ලිමන්ට් කරන්න කියලා. හරි. අපේ එක්සාම්පල් එක විදිහට දැන් අපි මූවි එක බලන්න යන්නේ. එතකොට දැන් අපිට මූවි එක බලනවා කියලා මූවි එක ස්ටාර්ට් කරනවා කියන වැඩේ කරද්දී අපිට ඕන වෙනවා මෙන්න. එතකොට අපි ඇත්තටම කරනවා පොප්කෝන් පොප් මේ මැෂින් එක ඔන් කරනවා. හරි ඊට පස්සේ ලයිට් ඩිම් කරනවා. මේක නිකන් හිතාගන්න නිකන් අංකයක් හිතාගන්න ඕන නිකන් DVD ප්ලේ කරන ඔන්න ඔය සේරම කරාට පස්සේ තමයි මූවි එක අපිට බලන්න පටන් ගන්න පුළුවන්. දැන් බලන්න මෙතන සිස්ටම් පොප්කෝන් එක තියෙනවා, ලයිට්, ස්ක්‍රීන් කියන්නේ මේ ප්‍රොජෙක්ටර් ස්ක්‍රීන්. ඒතර මේ ප්‍රොජෙක්ට් එක. එතකොට මේ ඇම්ප් එකට සම්බන්ධද මේවා DVD එකට සම්බන්ධද. එතකොට දැන් බලන්න දැන් මේ මූවි එක බලනවා කියන එක ඇතුලේ සබ්සිස්ටම් 1 2 3 4 5ක් තියෙනවා. දැන් මේ
සේරම ටික කරන්න ඕනේ මූවි එක බලන්න. හරි. දැන් අපි මේ එක එක කරනවා. දැන් හිතන්න මූවි එක ඉවරයි. දැන් අපි මූවි එක එන්ඩ් කරලා අපි සාමාන්‍ය විදිහට වැඩ කරගෙන යනවා. එතකොට මොකද කරන්න ඕනේ? මේ සේරම ආයෙත් අනිත් පැත්තට දෙන්න ඕනේ. එක්ක මේ රිවර්ස් කරන්න. ඒ කියන්නේ පොප්කෝර්න් ඔන් කරපේක ඕෆ් කරන්න. ලයිට් ඩිම් කරපේක. ආයෙ ලයිට් නෝමල් ගන්නට ඔන් කරගන්න. ඊට ස්ක්‍රීන් එක ආයෙ උඩට දාන්න ඕනේ. ඒතර ප්‍රොජෙක්ට් එක ඕෆ් කරලා. එතකොට මේ ටික සේරම අයින් කරගන්න. ඊට පස්සේ ඇම්ප් එකත් ආයෙ ඕෆ් කරලා ප්ලග් ගාලා මොකද එහෙම කරන ටික කරන්න. ඊට පස්සේ DVD එක අයින් කරලා ඔය වගේ ඉතින් කරන්න එපා. දැන් DVD එකත් අයින් කරලා වෙනම තියෙනවා. කොහේර DVD ස්ටෝර් කරලා තින්දාට ස්ටෝර් කරනවා. ප්ලග් ගාලා වල ඔය ටික ඔය කරලා වෙලා දැන් අපි මේ බෆල් නම් එහෙම ගිහින් දැම්මනම් අපි ආයෙත් ඒ ටික එක තැනකට ගෙනල්ලා ඔය වැඩ ටික කරන්න වෙනවා. එතකොට දැන් බාන්න මේ කරපු ටිකම ආයෙ පාරක් කරන්න වෙනවා. අපි ඔච්ච මේ මූවි එක එන්ඩ් වුණාම හරි. දැන් ඔන්නෝක තමයි කම්ප්ලෙක්ස් කියලා කිව්වේ. දැන් මෙතන සිස්ටම් එක ඇතුලේ සබ්සිස්ටම් ගොඩාක් තියෙනවා. එතකොට ඔයිට වඩා ලේසි නැද්ද මූවි එක ස්ටාර්ට් කරනවා කොහම නිකන් එක වැඩයි. මූවි එක ස්ටාර්ට් කරනවා මූවි එක එන්ඩ් කරනවා. අපිට පේන්න තියෙනවා ඒ වැඩ දෙක විතරක් තියෙනවා නම් අපිට වැඩේ ලේසි නැද්ද? ඒ කියන්නේ හිතන්න ඔයා තව කාත් එක්ක හරි මූවි එක බලනවා. ඔයා තමයි දන්නේ මේ සේරම සිස්ටම් එක වැඩ කරන විදිහ. මේ ඇම්ප් එක සෙට් කරන්න අනිත් ඔයාගේ යාළුවෝ දන්නේ නැහැ. එතකොට හැබැයි ඔයාගේ යාළුවට පේන්න තියෙන්නේ මූවි එක ස්ටාර්ට් කරන මූවි එක එන්ඩ් කරනවා කියලා විතරක් නම් එයාට මේ කොම්ප්ලෙක්සිටි දැනෙන්නේ නැහැ. ඇත්තට මූවි එකක් බලමු කියලා කියද්දි මූවි එක ස්ටාර්ට් කරනවා. හරි ස්ටාර්ට් කරමු කියනවා. ඊට පස්සේ මූවි එක ස්ටාර්ට් කරද්දි මේ කරන වැඩ ටික සේරම කරනවා. අරයට එහෙම කොම්ප්ලෙක්සිටි එක දැනෙන්නේවත් නැහැ. අන්න ඒ වගේ වැඩක් තමයි ෆැසාඩ් පැටර්න් එකෙන් කරන්නේ. හරි. ඔන්න අපි දැනුයි ෆැසාඩ් පැටර්න් එක ඇතුළට යන්නේ. මේ රතු පාට වෙලා තියෙන මේ ක්ලාසස් මේව නිකන් මෙහෙම කරන්න බෑනේ. මේ ඔබ්ජෙක්ට් කිසි දෙයක් හැදිලත් නැහැ. ඒකයි එහෙම තියෙන්නේ. අපි වෙන එකක් හදාගමු ෆැසාඩ් එකක්. හෝම් තියටර් ෆැසාඩ් වගේ. හරි. අපි වෙනම ක්ලාස් එකක් හදාගත්ත ෆැසාඩ් කියලා ඒකේ අපි ලියා ගන්නවා ampli ඕකේ. ඊට පස්සේ මේක amp කියලා ගන්නවා. ඊට පස්සේ tune construct එක හදාගමු. හරි. මේ ක්ලාසස් ටික හැදිලා නැහැනේ. අපි ක්ලාසස් ටිකත් හදාගමු. හරි. අපි ඒ ක්ලාසස් ටික හදාගත්තා. අපි ඇම්ප් එකට ගියොත් විදිහට ඇම්ප්ලිෆයර් එක තියෙනවා, ටියුන් එක තියෙනවා, ප්‍රොජෙක්ට් එක තියෙනවා. හරි. අපි විදිහට ක්ලාසස් ටික හදාගත්තා. දැන් මෙතන හරි රතු පාටින් පෙන්නන්නේ. මේ අර කලින් අපි හදාගත්ත ඒ නිසා තමයි මේ ප්‍රශ්නේ එන්නේ. ඒක හිතන්න ඕනේ. හරි. හරි. එතකොට දැන් හෝම් තියටර් ෆැසාඩ් එක මෙහෙම අපි ලියලා තියෙනවා. ඒතර හෝම් තියටර් ෆැසාඩ් එකේ කන්ස්ට්‍රක්ට් එක කෝල් කරද්දී අපිට මෙන්න මේ ඕන කරන ඔබ්ජෙක්ට් ටික පාස් කරගෙන තමයි තියෙන්නේ. එතකොට බලන්න මේකට ඕන කරන අද මෙතස් ටික මෙතන තමයි. හරි. මේකට ඕන කරන අද මෙතඩ් ටික මෙතන. අද මෙතඩ්ස් කියලා කියන්නේ මොනවද කියලා බලමු. මෙහෙමයි තියෙන්නේ. හරි. අපි දැන් හෝම් තියටර් ෆැසාඩ් එක ඇතුලේ අපි හදාගමු මෙතඩ් එකක් watch movie. හරි. මූවි එක watch කරනවා කියලා කියන්නේ හරි මෙතන සවුට් එකක් දාගමු හොදන්න. සවුට් get ready to. හරි. ඊට පස්සේ දැන් අපි පොප්කෝර්න් පොප් ඒක ඇතුලේ මූව් මෙතඩ් නැති නිසා තමයි මේ ආයිට කලින් මේක ඔන් කරගන්න එපේ. ඔන්. ඊට පස්සේ මේක පොප්. ඊට පස්සේ පොප්කෝර්න් එක ටික හරි. ඊට පස්සේ ආයෙ තියෙන ලයිට්ස් ඔන්. ඔන් නෙමෙයි ලයිට්ස් ඩීම්.
කලින් කතා වුණේ ලයිට්ස් ඩීම් කරන ඔන්න 10ට විතර. ඊට පස්සේ ස්ක්‍රීන් ඩවුන්. හරි මේ විදිහට තමයි අපි මූවි එක වොච් කරන්න පටන් ගන්නේ. මූවි එක බලන්න පටන් ගන්නදී ඔන්න විතර තමයි වොච් මූවි කියන මෙතඩ් එක අපි කෝල් කරපුවා මේ ඉතුරු ඒවා ටික ඔටෝ කරගන්න. හරිද? එතකොට මේක එන් කරද්දි මේකම තමයි අපි මෙන්න මේකම තමයි මූවි එක එන් කරද්දිත් වෙන්නේ ඕකම අනිත් පැත්ත. එතකොට අපිට එන් මූවි කියලා තිබ්බොත් එහෙම මේ පොප්කෝන් ඊට පස්සේ ලයිට්ස් ඔන් කරනවා. හරි එතකොට මූවි එක එන් කරනකොට මෙන්න මේ වැඩ ටික තියෙනවා. මූවි එක ස්ටාර්ට් කරනවා කියන්නේ මූවි එක වොච් කියලා මෙතඩ් එක ඇතුළේදී මේ වැඩ ටික වෙනවා. දැන් මේ රතු පාටලා තියෙන හිතන්න එපා. මේ මෙතඩ් ටික තාම අදාළ ක්ලාස් වල නැති නිසා තමයි මොම වෙලා තියෙන්නේ. හරි එතකොට අපි දැන් අපි බලමු මේකේ කම්ප්ලෙක්සිටි අඩු වෙන්නේ කොහොමද කියලා. හරි අපි දැන් හෝම් තීට ෆැසාඩ් එකට කෝල් කරනවා මේ විදිහට. අපි දන්න මේන් එකේ ඉඳන් කෝල් කරනවා කියලා. හරි දැන් අපිට ප්‍රශ්නයක් තියෙනවා. මොකද මේ කන්ස්ට්‍රක්ට් එක ඩිෆෝල්ට් කන්ස්ට්‍රක්ට් එක නෙවෙයි තියෙන්නේ ඕවර්රයිට් වෙච්ච එකක්. එතකොට ඒකට ඕන කරන මේ තියෙන්නේ මේකට ඕන කරන පැරාමීටර්ස් ටික අපි යවන්න ඕනේ. එතන මුලින් තිබෙන්නේ මොකද්ද? amp එක. ඊට පස්සේ tune. ඊට පස්සේ DVD player. ඊට පස්සේ projector. ඊට පස්සේ light. ඊට පස්සේ screen. pop corn pop එච්චරයි. හරි එච්චරයි. එතකොට මේ ඔබ්ජෙක්ට්ස් ටික අපි මෙතන හදාගෙන පාස් කරගන්න ඕනේ. හරි මම ඒ ටික හදාගන්න amplifier amp විදිහට අන්න ඔය විදිහට මම මෙතන ඔබ්ජෙක්ට් ටික හදාගන්න. හරි අපි මේ ඔබ්ජෙක්ට් ටික හදාගත්තා. ඊට පස්සේ මේ කන්ස්ට්‍රක්ට් එකට ඔබ්ජෙක්ට් ටික පාස් කරගත්තා. දැන් අපිට තියෙන්නේ හෝම් තීට ෆැසාඩ් එක ඇතුලේ තියෙන හරි ඒක ඇතුලේ මුකුත් පෙන්වන්නේ නැහැ. මොකද මෙන්න මෙතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි මේක පබ්ලික් කරේ නැහැ. මොකද පබ්ලික් කරේ නැතුව මේක එලිට එක්ස්පෝස් වෙන්නේ නැහැ. එතකොට මේ මෙතඩ් එක අඳුර ගන්න බෑ. එළියෙන් නම් ඇක්සස් කරන්න බෑ. ඒ නිසා පබ්ලික් කරනවා. දැන් එතනට ගියොත් හරි දැන් මේකේ මූවි ෆැසාඩ් එක ඇතුලේ තියෙන්න ඕනේ අපි වොච් මූවි එක ස්ටාර්ට් කරන්න යන්නේ. හරි ඊට පස්සේ අපි මූවි එක ඔන්න වොච් ඒ කියන්නේ මූවි එක ස්ටාර්ට් කළා. දැන් බලන්න අපිට මේ ඉතුරු ඒවා ටික හිතන්නවත් ඕනේ නැහැ. ඒ කියන්නේ මොකද්ද මේ මේවට කරන්නේ කියන්නේ ලයිට් ඩීම් කරන එකයි ප්‍රොජෙක්ට් එක ඔන් කරන එකයි DVD ප්ලේයර් එක ඔන් කරන එකයි මොකක්වත් අදාළ වෙන්නේ නැහැ. අපි ජස්ට් දෙනවා මූවි එක ස්ටාර්ට් කරන්න කියලා. එතකොට එයා ඒක ඇතුළේදී කරන ටික ලියලා තියෙනවා ඔල්රෙඩි. එතකොට එළියට එක්ස්පෝස් කරන්නේ මෙන්න මේ ෆැසාඩ් එක. හැබැයි මෙතන මේ ෆැසාඩ් එක මෙහෙම එක්ස්පෝස් කරන්නේ නැතුව මේකට අපි තව කරන්න පුළුවන් ඉන්ටර්ෆේස් එකක් විතරක් එළියට එක්ස්පෝස් කරන්න. එතකොට මේක ෆැසාඩ් නෙමෙයි මේක ෆැසාඩ් අපි මේකට දෙමු නිකන්ට ෆැසාඩ් ඉම්ප්ලිමන්ටේෂන් එක. එතකොට ෆැසාඩ් ඊළ විතර දෙමු දැන්. හරි දැන් මේක ෆැසාඩ් එක වෙනස් කරනවා. මොකද අපි වෙන ඉන්ටර්ෆේස් එකක් හදන්න යන්නේ ෆැසාඩ් කියලා. හෝම් හරි එතකොට මේ ඉන්ටර්ෆේස් එක ඇතුලේ දීලා තියෙනවා අපි දෙන්න යන්නේ public void
watch movie. අපි තා පොඩි වැඩක් කරනවා මේ අපි දැන් බලන්න යන watch movie කියලා මෙතඩ් එකට කෝල් කරද්දී අපි මොන මූවි එකද බලන්න කියලා නිකන් අපි නිකන් නම එළියෙන් පාස් කරනවද කියලා හිතුවොත් එහෙම මූවි නෑ. හරි ඊට පස්සේ අනිත් මෙතඩ් එක public void කියලා දෙනවා දැනට හරි එතකොට මෙතන මූවි නේම් එක තියෙනවා. හරි මෙතකොට මේ ඉන්ටර්ෆේස් එක අපි ඉම්ප්ලිමන්ට් කරනවා නේද? ඉම්ප්ලිමන්ට්. හරි එතකොට දැන් මෙතන එනවා මේ හරි මෙන්න මේක මෙතනින් ඉන්හෙරිට් වෙනවා. එතකොට මේ වොච් මූවි එක ඉන්හෙරිට් වුනේ නැත්තේ මෙන්න මේ පැරාමීටර් එක මෙතන නැහැ. ඒක නිසා අපි එකක් දෙමු string movie name. එතකොට මේක override වෙනවා. හරි ඊට පස්සේ මේ movie name එක දෙනවා අපිට දෙන්න පුළුවන් මෙන්න DVD එක සෙට් කරද්දී මේ මොන මූවි එකද කියලා සෙට් කරන්නේ. හරි එතකොට මේ වගේ දෙන්න පුළුවන් මූවි නේම් එක. නැත්නම් DVD player එක on කරද්දී නැත්නම් මෙතන තව දෙන්න පුළුවන් තව DVD player.insert DVD වගේ දීලා මොන DVD එකද ඉන්සර්ට් කරන්න කියලා තීරණය කරන්නේ මූවි නේම් කියන පැරාමීටර් එක. ඒ කියන්නේ අපි මොන DVD එකද ගන්න අපි මොන ෆිල්ම් එකද බලන්නේ ඒ වගේ අදහසක්. එතකොට මෙතනදී ඔන්න DVD එක මොකක්ද කියලා එළියෙන් පාස් කරන විදිහට දුන්නා. ඊට පස්සේ දැන් එළියට එක්ස්පෝස් වෙන්නේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එක විතරයි. එතකොට මේ ඉන්ටර්ෆේස් එක එළියට එක්ස්පෝස් කරන. එතකොට අපි අනිත් පැයට දෙනවා මෙන්න මේ අපිට අපි ගාව තියෙන home theater facade කියලා මේ ඉන්ටර්ෆේස් එකක්. ඕගලන්ට මෙන්න මේක යූස් කරන්න පුළුවන් ඕගලන්ගේ home theater එක හෝම් තියටර් එකේ කරන වැඩවලට. ඒ කියන්නේ මූවි එකක් බලන්න ඔයගොල්ලන්ට මෙන්න මේ ඉන්ටර්ෆේස් එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපිට මේන් එකේ නම් ඇත්තටම ඕනි වෙන්නේ මෙන්න මෙතන දෙමු අපි මොකද කියලා. එතකොට මේ මූවි එක බලන්න අපිට ඕන වෙන්නේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එක විතරයි. දැන් මෙතන අපි මේක ඉන්ටර්ෆේස් එකක් නිසා අපි ඉන්ටර්ෆේස් එක දෙමු. හරි අපිට ඔය විදිහට පුළුවන් facade pattern එක implement කරන්න. දැන් බලන්න අපිට simply දීලා තියෙනවා ඉන්ටර්ෆේස් එකක්. අපිට මේ ඉන්ටර්ෆේස් එකේ අපිට පේන්න තියෙන්නේ watch movie and movie ඔච්චරයි. ඒතර complexity එක සේරම හැන්ඩල් කරලා තියෙන්නේ facade IMPL එක ඇතුලේ. කියන්නේ මේ implementation එක එළියට visible නැහැ. හරි එතකොට මේ විදිහට facade pattern එක පාවිච්චි කරන්න පුළුවන්. මේකේ තව පොඩි අවුල්ලක් තියෙනවා. මෙන්න මේක ගැන වෙනම මම කියන්නම්. බලන්න මේ කන්ස්ට්‍රක්ටර් එකට පාස් කරලා තියෙනවා ආගියුමන්ට් ගොඩක්. මේක මේ විදිහට තියෙන එක අවුල් ඇත්තට. ඒ කියන්නේ මෙතන තියෙනවානේ 1 2 3 4 5 6 7ක් තියෙනවා. 7ක් පාස් කරලා තියෙනවා parameters. එතකොට මේ 7ක් තියෙන එක අවුල්. ඒක ගැන මම වෙනම කියන්නම්. තරට ඔය විදිහට තමයි අපි දැන් මේ ස්කෝප් එකේ තියෙන facade implement කරන්න තියෙන දේ ඔය විදිහට තමයි facade එක implement කරන්නේ. හරි අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. දැනට goodbye.